ඔයා ෆුල් ටයිම් වර්ක් කරන බිසි පේරන්ට් කෙනෙක්ද? එහෙම නැත්නම් සයිඩ් හසල් එකක් හොයාගෙන ඉන්න කෙනෙක්ද? එහෙමනම් මේ වීඩියෝ එක දිගටම බලන්න. මම දිලානි මොන්ට්‍රියල් කැනඩාවල මගේ ෆැමිලි එකත් එක්ක අවුරුදු 15කට වැඩි කාලයක් මෙහි ජීවත් වෙනවා. ලංකාවේදී ගවර්න්මන්ට් සෙක්ටර් එකේ ජොබ් එකක් කරලා මෙහෙට ඇවිල්ලා 9 to 5 job එකක් කරන ගමන් සයිඩ් හසල් එකක් විදිහට තමයි මේ බිස්නස් එක කරගෙන යන්නේ. මීට මාස කිහිපයකට කලින් තමයි මට මේ බිස්නස් එක හම්බෙන්නේ. ඉතින් බිස්නස් එක සෙටප් කරගන්න මට මාස එකහමාරක් විතර කාලයක් ගියා. ඉතින් ඊට පස්සේ මාස දෙකේ ඉඳලා මං අර්න් කරන්න පටන් ගත්තා. අද වෙද්දි මං මේ බිස්නස් එකෙන් 4 figure income එකක් අර්න් කරනවා. ඉතින් ඔයාලත් කැමති නම් මේ වගේ බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න අදම මට කතා කරන්න. මොකද ඔයාලට මෙතනදී ප්‍රයර් එක්ස්පීරියන්ස් එකක් අවශ්‍ය වෙන්නේ නෑ. හොඳ වීඩියෝ බේස් ට්‍රේනින් එකක් තියෙනවා. ඒ වගේම ඔයාටම ලයිෆ් ටයිම් කැප වුණ කෝච් කෙනෙක්, මෙන්ටර් කෙනෙක් ඉන්නවා. හොඳ කමියුනිටි සපෝට් එකක් තියෙනවා. මේ බිස්නස් එක කරගෙන යන්න ඔයා කවදාවත් තනි වෙලා නැහැ. ඉතින් ඔයාට අවශ්‍ය වෙන හොඳ මයින්ඩ්සෙට් එකක්, මොබයිල් ෆෝන් එකක් සහ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් විතරයි. ඉතින් ඔයාට මේ වගේ බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න ඕන නම් අදම මට කතා කරන්න. මම ඉන්නවා ඔයාලට උදව් කරන්න. නැවතත් දවසක හමු වෙනතුරු ගිහිල්ලා එන්න.